ගුවන් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝටම. ඉතින් අදත් මම ඔයාලට ගෙනාවා ඔයාලට ගොඩාක් වැදගත් වෙන වීඩියෝ එකක් අරගෙන. හරි අද මම ගෙනල්ලා තියෙන වීඩියෝ එක තමයි මෙන්න මේ විදියට මොකක් ඩිසයින් එකක් ලේසියෙන්ම ඔයාටත් අදාගන්නේ කොහමද කියලා. හරි අපි වීඩියෝ එකට ගිහින් බලමු මෙන්න මේ විදියට මොකක් ඩිසයින් එකක් ලේසියෙන් අදාගන්නේ කොහමද කියලා. හරි වීඩියෝ එකට යන්න කලින් ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් පාලා තියෙන රතු පාට subscribe button එක එකපාරක් touch කරලා එයාට තියෙන bell icon එකත් all දාගත්තොත් ඔයාට පුළුවන් වෙනවා මේ වගේ අලුත් වීඩියෝ එකක් දාපු සැනින් ඔයාගේ ෆෝන් එකට මුලින්ම ගෙන්න ගන්න. හරි එහෙනම් වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට ගිහින් බලමු මේක කොහමද හදාගන්නේ කියලා. ඔයාට මුලින්ම මේකට අවශ්‍ය වෙනවා Pixel app එක download කරගන්න. හරි එහෙනම් ඔයා මුලින්ම ඔයාගේ Play Store app එක open කරගෙන මෙන්න මේ Pixel app එක ඔයාගේ ෆෝන් එකට download කරගන්න. හරි මගේ ෆෝන් එකේ මේක download කරපු නිසා මම මුලින්ම මේක open කරගන්නවා. හරි මේ app එක open කරගත්තාන් පස්සේ අපිට මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි එහෙනම් ඔයාට ඊට පස්සේ කරන්න තියෙන්නේ ඔයා මේ text කියන එක delete කරගන්න එක. හරි එහෙනම් මෙන්න මේ උඩම තියෙන dustbin icon එක මේ විදිහට touch කරලා okay කියන එක touch කරගන්න. හරි ඒක touch කරගත්තාන් පස්සේ ඊට පස්සේ කරන්න තියෙන්නේ ඔයා මෙන්න උඩම තියෙන තිත්තුණු උඩ එකපාරක් මේ විදිහට touch කරගන්න එක. හරි ඒක touch කරගත්තාන් පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් මේ image කියන option එකක්. අන්න ඒක උඩ එකපාරක් මේ විදිහට touch කරගන්න. හරි ඒක උඩ මේ විදිහට touch කරගත්තාන් පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් custom කියලා option එකක්. අන්න ඒක උඩ එකපාරක් මේ විදිහට touch කරගන්න. ඒක touch කරලා මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් YouTube thumbnail කියලා option එකක්. අන්න ඒක උඩ එකපාරක් මේ විදිහට touch කරගන්න. හරි ඒක touch කරගෙන මෙන්න okay කියන එක මේ විදිහට touch කරගන්න. හරි ඒක touch කරගත්තාම ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ ඒ අකුර උඩ මේ විදිහට touch කරගන්න. ඒක touch කරලා මේ text එක මේ විදිහට touch කරගන්න. ඒක touch කරලා මේ edit කියන එක මේ විදිහට touch කරගන්න. ඒක touch කරලා මේක මේ විදිහට කපා ගන්න. එතනට ඔයා කැමති නමක් මෙතනට type කරගන්න පුළුවන්. හරි එහෙනම් මම මේ විදිහට මගේ නමක් type කරගන්නවා. හරි එම type කරගෙන මේ okay කියන එක touch කරගන්නවා. හරි ඒක touch කරගෙන මෙන්න මේ text එක මේ විදිහට touch කරලා මෙන්න මේ හරි මැදට වගේ මෙන්න මේ වගේ තියාගන්නවා. මේ ගන්නට. හරි එම තියාගන්න විදිහට මේට කරලා මේකට font එකක් අපි මාරු කරගන්න ඕනේ. හරි එහෙනම් මේ font කියන එක මේ විදිහට touch කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ කැමති font එකක් මෙතනට select කරගන්න. හරි එහෙනම් මම මෙතනට මේ තුන්වෙනියට තියෙන font එක මේ විදිහට select කරගන්නවා. ඔයාලට පුළුවන් කැමති font එකක් select කරගන්න. හරි මේ විදිහට select කරගත්තාන් පස්සේ මම මේ විදිහට මේක ගානට හදා ගන්නවා. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මෙතනට color එකක් select කරගන්න එක. හරි ඔයා මේ විදිහට මෙන්න මේට ගිහිල්ලා මෙන්න මේ color කියන එකට මේ විදිහට පාරක් touch කරගන්න. ඒක touch කරලා ඔයාලට කැමති color එකක් මෙතනට select කරගන්න පුළුවන්. මම මේ විදිහට මේ කළු කියන එක මේ විදිහට touch කරලා මේක හරි ලකුණ touch කරගන්නවා. හරි ඒකට හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතනට image එකක් add කරගන්න එක. හරි ඔයාලට පුළුවන් මගේ description එකට ගිහින් මේකට අවශ්‍ය වෙන image ටික මම description එකේ දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒ link touch කරලා මේක download කරගන්න. හරි එහෙනම් මම මේ විදිහට image එකක් මෙතනට select කරගන්නවා. හරි ඒක select කරගෙන මේ හරි ලකුණ touch කරගන්නවා. හරි ඒක touch කරගෙන මේක හරියට අපි ගානට මේ විදිහට හදා ගන්න ඕනේ. හරි මම මේ විදිහට මේ ගානට වගේ මේක හදාගත්තා. හරි එහෙම හදාගත්තාන් පස්සේ ඔයා ආයිමත් මෙන්න මේ ධන ලකුණ උඩ මේ විදිහට එකපාරක් touch කරගන්න. ඒක touch කරලා මෙන්න මේ gallery කියන එක touch කරගන්න. හරි ඒක touch කරලා මෙතනට ආයිමත් තව image එකක් මම මෙතනට add කරගන්නවා. ඒක add කරලා මෙන්න මේ හරි ලකුණ touch කරගන්නවා. ඒක මේ විදිහට ගානට අපි මේ විදිහට select කරලා ලස්සනට හදා ගන්න ඕනේ. හරි එහම හදාගත්තාන් පස්සේ ඊළඟට වාට කරන ධන ලකුණ උඩ මේ විදිහට touch කරගන්න. ඒක touch කරලා මේ gallery කියන එක උඩ මේ විදිහට touch කරගන්න. ඒක touch කරලා අපි ඊළඟ image එකත් මේ විදිහට මෙතනට select කරගන්නවා. හරි එහෙම select කරගෙන මේක මේ විදිහට ගානට හදා ගන්න ඕනේ.
හරි. එහෙම අදාගත්තාම පස්සේ ඊළඟට වාට කරන්න තියෙන්නේ මෙන්න මේ උඩම තියෙන අයිකන් එක මේ විදිහට ටච් කරගන්න. ඒක ටච් කරලා මෙන්න මේ ලොක් කීන එක මේ විදිහට ලොක් කරලා මෙන්න මේ ඉමේජ් එක මෙන්න මේ විදිහට පහළට හැදගෙන එන්න. එimhe ඇදගෙන ආවන් පස්සේ ආයෙමත් මෙන්න මේ අයිකන් එක මේ විදිහට ටච් කරගන්න. හරි. ඒක ටච් කරගත්තාන් පස්සේ බලා ගන්න පුළුවන් අපි ලස්සනට මේ පෝස්ට් එක හදාගත්තා. ඉතින් ඔයාලට පුළුවන් ලස්සන පෝස්ට් එකක් මේ විදිහට හදාගන්න. හරි. ඊළඟට අපි කරන්න තියෙන්නේ මේක සේව් කරගන්න ඕනේ. හරි. එහෙනම් මෙන්න මේ උඩ තියෙන අයිකන් එක මේ විදිහට ටච් කරගන්න. ඒක ටච් කරලා මෙන්න මේ යට තියෙනවා save image කියන එක ටච් කරගන්න. හරි. ඒක ටච් කරලා මෙන්න මේ save to gallery කියන එක මේ විදිහට ටච් කරගෙන මේක save කරගන්න. මේක තමයි මම ගෙනාපු වීඩියෝ එක. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලටත් ගොඩක් වැදගත් වෙන්නද කියලා. ඉතින් ඔයාලටත් වැදගත් වුණා නම් ඔයා like කරන්න, share කරන්න, comment කරන්න. ඉතින් මේ වගේ වටිනා වීඩියෝ බලන්න නම් මගේ YouTube channel එක subscribe කරලා එයා පැත්තෙන් තියෙන bell icon එකත් all දාගත්තොත් ඔයාලට පුළුවන් වෙනවා මේ වගේ අලුත් වීඩියෝ එකක් දාපු සෙනෙක් ඔයාගේ ෆෝන් එකට මුලින්ම ගෙන්න ගන්න. ආයිමත් මේ වගේ අලුත් වීඩියෝ එකෙන් අපි හමු වෙමු. සුබ දවසක්.